හරි. ඊළඟට අපි කතා කරන්න යන්නේ චෙක් අගරු වීම. චෙක් අගරු වීම. හරිද? මම මේ ටික මතක්. මේ චෙක්පත් අගරු වෙනවා කියන්නේ පුතා චෙක් එකකට අපි චෙක් එකක් ඒ කියන්නේ බැංකුවට ගිහිල්ලා ඉදිරිපත් කරපුවාම මුදල් කරගන්න එහෙම නැත්නම් අපේ account එකට දාගන්න බැංකුවෙන් කියනවා නම් අපිට මේකට ගෙවන්න බෑ. මේ චෙක් එකට අපිට ගෙවන්න බෑ. එයාලා ඒ චෙක් එකට අදාළ ගෙවීම ප්‍රතික්ෂේප කරනවා නම් අපි ඒකට කියනවා චෙක් පතක් අගරු වෙනවා කියලා. එහෙම නැත්නම් චෙක් පතක් කැන්සල් වෙනවා කියලා කියනවා. ඒ කියන්නේ ඔයා ගිහිල්ලා චෙක් එකක් දුන්නාට පස්සේ ඔයාට මම දීපු චෙක් එකක් ගේනවා. ඔයා මාත් එක්ක ගනුදෙනුවක් කරා. මම ඒකින් මං ඔයාට ගෙවන්න තිබ්බා. ඔයා මම ඒක ගෙවන්නේ චෙක් එකකින්. ඔයා ඒක ගිහිල්ලා බැංකුවට දුන්නාට පස්සේ චෙක් බැංකුවෙන් කියන ඒකට ගෙවන්න බෑ කියලා. හරිද? එක්ක මගේ account එකේ සල්ලි නැහැ. හරිද? එහෙම නැත්නම් ඒ චෙක් එකේ මොන හරි අඩුපාඩුවක් තියෙනවා. ඒක පැයිලා පොඩි වෙලා හරි ඒක අවපැහැ ගැන්විලා හරි ඒකේ කුරුටු ගාලා හරි මොන හරි මේක හේතුවක් හින්දා බැංකුවෙන් කියනවා ඔකට ගෙවන්න බෑ කියලා. ওই චෙක් එකට ගෙවන්න බෑ කියලා. අන්න ඒ චෙක් එකට ගෙවීම ප්‍රතික්ෂේප කරන එක තමයි පුතා අපි කියන්නේ අගරු වීම කියලා කියන්නේ. චෙක් එකක් අගරු වීම කියලා කියන්නේ. ඒතර මේ චෙක් පතක් අගරු වෙන එක චෙක් එකක් නිකුත් කරද්දිත් වෙන්න පුළුවන්. චෙක් එකක් ඒ කියන්නේ චෙක් එකක් තැන්පත් කරන අවස්ථාවේදීත් අගරු වෙන්න පුළුවන්. චෙක් එකක් නිකුත් කරද්දී අගරු වෙන්න පුළුවන්. හරි ඔය අවස්ථා දෙකේ වෙන්න පුළුවන්. හරි එතකොට අපිට මේ අවස්ථා දෙකේදී කොහොමද ගිණුම් සටහන කියන එක තමයි අපි මේකෙදි ඉගෙන ගන්න ඕන. එකටම ලියා ගන්න පුතා චෙක් පතක් අගරු වීම කොහොමද කියලා. අගරු වීම යනු කොහොමද කියලා. චෙක් පතක් අගරු වීම යනු කියලා මෙන්න මම මේ කියන එක ලියා ගන්න. චෙක් පතක් අගරු වීම යනු චෙක් පතක් අගරු වීම යන්නේ අදහස් වන්නේ චෙක් පතක් සඳහා අදාළ බැංකුව විසින් චෙක් පතක් සඳහා අදාළ බැංකුව විසින් ගෙවීම ප්‍රතික්ෂේප කිරීමයි. චෙක් පතක් සඳහා අදාළ බැංකුව විසින් ගෙවීම ප්‍රතික්ෂේප කරනු ලැබීමයි. ඒක තමයි චෙක් පතක් අගරු වෙනවා කියන්නේ. ඊළඟ ලියගන්න චෙක්පත් තැන්පත් කිරීමේදී මෙන්ම චෙක්පත් නිකුත් කිරීමේදීද අගරු විය හැක. චෙක්පත් තැන්පත් කිරීමේදී මෙන්ම චෙක්පතක් නිකුත් කිරීමේදීද අගරු විය හැක. ඊළඟ ඡේද ලියා ගන්න. මෙම අගරු චෙක්පත් අගරු වීමට බලපාන හේතු ලෙස මෙම චෙක්පත් අගරු වීමට බලපාන හේතු ලෙස මෙම චෙක්පත් අගරු වීමට බලපාන හේතු ලෙස එකක් ලියා ගන්න. එක අදාළ ජංගම ගිණුමේ ප්‍රමාණවත් මුදල් ශේෂයක් නොතිබීම. අදාළ ජංගම ගිණුමේ ප්‍රමාණවත් මුදල් ශේෂයක් නොමැතිවීම. ඒ කියන්නේ ඔයා චෙක් එකේ ලියන්නේ රුපියල් 60000ක් ගෙවන්න කියලා. හැබැයි ඔයාගේ ජංගම ගිණුමේ තියෙන 30000ක්. දැන් ගෙවන්න බෑනේ කොහොමත් කැන්සල් වෙනවනේ. ඒ කියන්නේ සල්ලි නැහැනේ. එතකොට අන්න ඒ වගේ අවස්ථාවල චෙක් පතක් අගරු වෙනවා. කැන්සල් වෙනවා. ඊළඟ එක චෙක්පතක් චෙක්පත හානි වී තිබීම. චෙක්පත හානි වී තිබීම. චෙක්පත හානි වී තිබීම. අනිත්‍ය තමයි පුතා චෙක්පතක වළංගු කාලය මාස 6යි. චෙක්පතක වළංගු කාලය කියන්නේ මාස 6යි. හරි. එතකොට ඊළඟ එක ලියා ගන්න චෙක්පතක වළංගු කාලය ඉක්මවා තිබීම.
චෙක් පතේ වළංගු කාලය ඉක්මවා තිබීම. චෙක් පතේ වළංගු කාලය ඉක්මවා තිබීම. ඒකත් අග වෙන තව හේතුවක්. ඊට පස්සේ අධිකරණ නියෝගයකින් එම චෙක් පතකට අධිකරණ නියෝගයකින් යම් චෙක් පතකට ගෙවීම් අත්හිටුවා තිබීම. අධිකරණ නියෝගයකින් යම් චෙක් පතකට ගෙවීම අත්හිටුවා තිබීම. අධිකරණ නියෝගයකින් යම් චෙක් පතකට ගෙවීම අත්හිටුවා තිබීම. ඕකත් එක අවස්ථාවක්. ඊළඟට අපිට ගන්න පුළුවන් තව චෙක් පතේ නැත්තම් අපිට කියන්න පුළුවන් චෙක් පත ක්‍රමානුකූලව ලියා නොතිබීම. චෙක් පත ක්‍රමානුකූලව ලියා නොතිබීම. ඔන්න ඔය වගේ හේතු සමහරලාට චෙක් පතක් අගුරු වෙන්න හේතු වෙන්න පුළුවන්. චෙක් පත ක්‍රමානුකූලව ලියා නොතිබීම. හරිද? හරි. හරි. ඊළඟට ලියා ගන්න අර මේක පොඩ්ඩක් තරු ලකුණක් දාලා ලියා ගන්න. චෙක් පතක වළංගු කාලය වන්නේ මාස 6කි. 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 හරිද? හරි සර්. හරි. දැන් ඊළඟ අවස්ථාව තමයි පුතා. දැන් මේ අගොරු වීමට අදාළ චිත්ත සටහන ලියන්නේ කොහොමද කියන්නේ? හරිම ලේසි. ඒ කියන්නේ දැන් අපි දන්නවා චෙක් එකක් දැන් අපි මොකක් හරි ගෙවීමක් කරනවා කියලා හිතන්නකො. ඔන්න මම ගෙවනවා. අපි හිතමු මොකක් හරි සේවකයට මේ සැලරි එකක් ගෙවුවා කියලා, එයාගේ පඩිය ගෙවුවා කියලා. එතකොට මම ලියනවා සේවක වේතන ගිණුම හර සේවක වේතන ගිණුම හර අපි හිතමු 50000යි කියලා. 50000යි රුපියල්. බැංකු ගිණුම බැර මම මේක මේ චෙක් එකකින් ගෙවන්නේ. බැංකු ගිණුම බැර රුපියල් 50000. හරිද? මේ තියෙන චෙක් එක නිකුත් කරන අවස්ථාව. චෙක් පතක් නිකුත් කරන අවස්ථාව. හරි. ඔන්න චෙක් එක නිකුත් කරන අවස්ථාව තමයි සේවක වේතන ගිණුම හර රුපියල් 50000යි. බැංකු ගිණුමට බැර රුපියල් 50000යි. හරි. මම මේකේ නෝට් එක දානවා සංලක්ෂය ලියනවා මෙහෙම. ඒ කියන්නේ මේ කාට හරි බලපුවාම මේ මොකද්ද ගනුදෙනුව කියලා අදහසක් ගන්න මම ලියනවා මෙතන මේ සේවක වේතන චෙක් පතකින් ගෙවීම කියලා ලියනවා. සේවක වේතන චෙක් පතකින් ගෙවීම. හැබැයි අවාසනාවන්ත විදියට මේ අදාළ සේවකයා මේක මුදල් කරගන්න ගියාට පස්සේ මොකද වෙන්නේ? මේ චෙක් එකට බැංකුව කියනවා මේකට ගෙවන්න බෑ කියලා. හරිද? අපි හිතමු ඔයාගේ account එකේ සල්ලි නැති හින්දා එයා කියනවා බැංකුවෙන් කියනවා මෙයාගේ account එකේ සල්ලි නැහැ. ඒකින්ද මේකට ගෙවන්න විදියක් නැහැ කියලා කියනවා. ඔන්න දැන් චෙක් එක කැන්සල් වෙනවා. අපි කියනවා චෙක් එක අගරු වෙනවා. දැන් අගරු වුණාට පස්සේ කරන්න පුතා ඇත්තටම දැන් මේ කියන්නේ ගෙවපු අවස්ථාවනේ. ඔයාගේ බැංකුවේ මුදල් ගියා කියලා තමයි ඔයා දැන් මේ දාලා දෙන්නේ බැංකුවෙන් බැරි. දැන් චෙක් එක අගරු වුණාට පස්සේ මොකද කරන්නේ? මේක රිටර්න් කරනවා. ආයෙ මේක
මේ account එකේ මේ ගහපු account එක අනිත් පැත්ත හරවනවා. කලින් තිබ්බ විදිහට ලියනවා. ඒ කියන්නේ කොහොමද? මම ඔන්න ලියන එක අගරු වූ විට ඔන්න අපි ලියනවා. දැන් මේ බැර එක දැන් හර කරනවා. තිබ්බ දැනට ගන්න ඕන මේ. හරිද? අද මොකද ගන්න බැංකු ගිණුම හර රුපියල් 50000යි. හරිද? ආයේ සේවක වේතන ගිණුමට බැර රුපියල් 50000. සංලක්ෂ්‍ය ලියනවා අගරු චෙක්පත් සටහන ලියනවා. පැහැදිලිද? ඔව් සර්. ඒ කියන්නේ මෙහෙමයි. දැන් මේ නිකුත් කරපු අවස්ථාවේ චෙක් එක අගරු වෙනවා. ඒ අගරු වෙච්ච එක ආයෙ තිබ්බ විදිහටම අපි සටහන් ලියනවා. ඒ කියන්නේ අපි දැන් මේ ලියන චෙක් පද ගෙවපු අවස්ථාවනේ අගරු වුණාට පස්සේ ඒක ආයෙ අර ගෙවන්න කලින් තිබ්බ අවස්ථාව විදිහට අපි රිටර්න් ආයෙ අනිත් පැත්තට ලියනවා. ඒකයි මේ කරන්නේ. හරිද? ඒතර මේ දින චෙක් පදක් නිකුත් කරන අවස්ථාවේ අගරු වීම. ඕක ලියාගන්න. චෙක් පදක් නිකුත් කරන අවස්ථාවේ අගරු වීම කියලා ලියලා මෙන්න මේක උදාහරණයක් කියලා